ගොඩක් අයට පැටලෙන පාඩමක් සම්බන්ධවයි අද මම ඔයත් එක්ක කතා කරන්නේ. සමහර විට මේක ඔයාටත් එහෙම වෙන්න පුළුවන්. I have a brother. අපි මේ වාක්‍ය I haven't a brother කියලා කිව්වොත් හරිද? මේ පිළිතුර හරිද වැරදිද කියලා දැනගන්න නම් සුපුරුදු විදියට පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා ඔයා රැඳී ඉන්න ඕනේ. මීට අමතරව ඔයාට බොහෝමයක් ගැටලු විසඳ ගන්න හැකියාව අනිවාර්යයෙන්ම තියෙනවා. I haven't a brother කියලා කියනකොට පිළිතුර වැරදි කියලා ඔයාට බැලූ බැල්මටම පේනවා. හේතුව ඇත්තටම මේ ව්‍යාකරණය දැකලා නෙවෙයි ඇතැම් විට මේ වැරදි ලකුණ යොදලා තියෙන නිසා. ඇත්තටම පිළිතුර වැරදි තමයි. මෙන්න මේකට හේතුව වැල් වටාරන්න නැතුව ඊටාම කෙටියෙන් මෙන්න මෙහෙමයි ඔයා එක මතක තියාගන්න ඕනේ. ඉංග්‍රීසි භාෂාවේ වාක්‍යයක් තුල තනි ක්‍රියාපදයක් යෙදී ඇතනම් ඒක තනි පදයක් නම් එතන තියෙන්නේ එක වචනයක් නම් ඔයා not කිසිම වෙලාවක එකතු කරන්න එපා. මේ නීතිය අදාළ නොවන්නේ is am are was were යන ක්‍රියාපද පහට. is am are was were යන ක්‍රියාපද වලට මේ කතාව අදාළ නෑ. ඒගොල්ලෝ මෙතන තනියෙන් හිටියක්. ඒ කියන්නේ තනි පදයක් විදිහට වාක්‍යයක් තුල යෙදුනත් එයාලට අපි not එකතු කරනවා. ඒ හැරුණු කොට වෙනත් කිසිම ක්‍රියාපදයක්. එහෙමනම් වෙනත් කිසිම කියපුවාම is am are was were කියන පස් දෙනා නැතුව වෙනත් ඕනෙම ක්‍රියාපදයක් මෙන්න මේ වාගේ තනියෙන් ඉන්නවා නම් ඔයා කවදාවත් not දමන්න එපා. අන්නේ තර්කය අනුව I haven't a brother කියන වාක්‍ය වැරදි කියලා ඔයාට පේනවා. එතකොට අපි නිවැරදි එක හොයාගන්නේ කොහොමද? දැන් මෙතන නම් අපි හරිය දාලම තියෙන නිසා ඔයා උත්තරේ කියනවා I don't have a brother කියලා. අපිට වඩා වැදගත් වෙන්නේ ඒ කාරණාව නෙවෙයි. ඇයි එහෙම වුනේ? මෙන්න ඊට හේතුව have කියන ක්‍රියාපදය ඉංග්‍රීසි භාෂාවේ වර්තමාන කාලයට අයිති බහුවචන ක්‍රියාවක්. වර්තමාන කාලයට අයිති බහුවචන ක්‍රියාවක්. වෙනත් වචන වලින් කියනවා නම් මේ තමා ක්‍රියාපදයේ බේස් එක මුල් ස්වරූපය. The original form, the verb stem, the base form. මේ මොන නමින් හැඳින්වුවත් මතක තියාගන්න ඕනේ මෙහෙමයි මේ ක්‍රියාපදයේ මුල් ස්වරූපය තමයි have කියලා කියන්නේ. අන්න එහෙමනම් එවැනි ක්‍රියාපද තුල do නැමැති උපකාරක ක්‍රියාව සැඟවිලා තියෙනවා. do නැමැති උපකාරක ක්‍රියාව සැඟවිලා තියෙනවා. මෙවැනි ක්‍රියාපද have, eat, run, go, play, come වැනි ඔයා දන්න ඕනම ක්‍රියාපදයක් අරන් බලන්න ඒ සෑම එකක් ඇතුළෙම do නැමැති උපකාරක ක්‍රියාව හැංගිලා තියෙනවා. අන්න එහෙමනම් උදව්වට කෙනෙක් ඉන්නකොට මේ බලන්න do plus have. එහෙනම් have කියලා කියන්නේ කවුද? do සමග එකතු වෙලායි හැදිලා තියෙන්නේ. එහෙමනම් දැන් උදව්වට කෙනෙක් ඉන්නවා do කියලා. අන්න එයාටයි අපි not දාන්න ඕනේ. එතකොට ලිඛිත භාෂාවේදී do not කියලා ලිව්වට කතා කරනකොට අපි ඒකේ පාවිච්චි කරන්නේ short form එක. කෙටි යෙදුම contracted form කියලාත් කියනවා. I have a brother කියන වාක්‍ය නැතාර්ථයේදී කියන්නේ කොහොමද? I don't have a brother. I don't have a brother. අපි නිකන් හිතමු I go කියන වාක්‍ය නැතාර්ථයේදී කොහොමද කියන්නේ? I don't go. I play. I don't play. මෙන්න මේකයි ඊට හේතුව. එහෙමනම් මින් ඉදිරියට ඔයා කවදාවත් I have a brother කියන වාක්‍ය I haven't a brother කියලා ලියන්න එපා. කියන්න එපා. ඔයා ඒ වෙනුවට කියන්න ඕනේ නිවැරදි පිළිතුර තමයි I don't have a brother. එහෙනම් ඒ පිළිතුර නිර්මාණය වෙන්නට පදනම් වූ හේතුවත් ඔයා තාර්කිකවම මතක තියාගන්න ඕනේ. හොඳයි. ඒ ප්‍රශ්නේම අපි මෙහෙම අහනවා කියලා හිතන්න. I have got a brother. ඇත්තටම ඒ වාක්‍යයේ තේරුමත් අරකම තමයි. මට සහෝදරයෙක් ඉන්නවා. So the same idea can be said in two different ways. I have a brother, or else you can say I have got a brother. Let's look at the example once again. I have got a brother කියලා කියනකොට දැන් බලන්න ක්‍රියාපදේ තනියෙන් දින්නේ නැහැ. දෙකක් විදිහට තියෙනවා. ක්‍රියාපදය දෙකක් විදිහටයි තියෙන්නේ. එකක් have අනික got. මෙන්න මෙවැනි අවස්ථාවලදී හොඳින් මතක තියාගෙන ඉන්න
අන්තිමට යෙදෙන පදය මේ අන්ඩර්ලයින් කරලා තියෙන කොටස ගත්තොත් අන්තිමට තියෙන got කියලා. අන්න එයා තමා ප්‍රධාන ක්‍රියාවේ. එහෙමනම් මුලින් ඉන්න have මේ වෙලාවේදී ඉටු කරන්නේ උපකාරක ක්‍රියාවක කාර්යය. helping verb එකක් කියලා අපි කියනවා. නැතාර්ථයට හරවනකොට මෙවැනි වාක්‍යයක් අපි not එකතු කරන්න ඕනේ මෙන්න මේ කියන උපකාරක ක්‍රියාවට. ඒ අනුව නිවැරදි පිළිතුර වෙන්නේ I haven't got a brother. I haven't got a brother. වෙන කිසිම වූ ආකාරයකට මේක නැතාර්ථයට හරවන්නේ නැහැ. I don't have got a brother. මෙවැනි පිළිතුරු කිසිසේත් ලියන්න උත්සාහ කරන්න එපා. She has long hair. She has long hair. ඇයට දිග කොණ්ඩයක් තියෙනවා. කොණ්ඩේට කියන්නේ hair. මේක අපි පොඩි කාලින් නම් උච්චාරණය කරනවා hair කියලා. නමුත් වඩාත් නිවැරදි උච්චාරණය තමයි hair කියලා කියන්නේ. ඒ වගේම මේකට c අකුරක් එකතු කළොත් chair. නමුත් අපි කියවන්නේ පොඩි කාලින් ඉඳන් chair කියලා. නමුත් නිවැරදි උච්චාරණය chair. ඒත් එක්කම කොණ්ඩේ ගැන කතා කරද්දී when we are talking about our hair, you do remember it's an uncountable noun. Therefore you can't use a before this. hair කියන වචනය කොණ්ඩය කියන අර්ථය සඳහා භාවිතා කිරීමේදී එය uncountable noun එකක් නිසා අපි භාවිතා කරන්නේ නැහැ කියලා. She has long hair කියපුවාම තේරුමේ ඇයට දිග කොණ්ඩයක් තියෙනවා. ඉතින් මෙතන කොණ්ඩයක් කියලා කියවෙන නිසා දැම්මොත් මොකද වෙන්නේ? ඇත්තටම දැම්මොත් වෙන්නේ ඇයට එක දිග කෙස් ගහක් තියෙනවා කියන අර්ථයයි කියවෙන්නේ. ඉතින් මුළු කොණ්ඩේම එක කෙස් ගහක් නම් දිගට දිගේ තියෙන්නේ. එහෙම කියන්න පුළුවන්. නමුත් ප්‍රායෝගිකව එහෙම නැහැ. ඒ නිසා අපි she has long hair කියලායි පාවිච්චි කරන්නේ. She has long hair, he has short hair. ඔන්න ඔය විදිහටයි අපි පාවිච්චි කරන්නේ. එහෙමනම් දැන් නැවත පාඩමට එමු. මෙතනදී she has long hair කියන වාක්‍ය නැතාර්ථයට හරවන්නේ කොහොමද? නැතාර්ථයට හරවනකොට මුලින්ම කියලා දුන්න තර්කය මතක තියාගන්න ඕනේ. මෙයා තනියෙන් යෙදී ඉන්න ක්‍රියාපදයක්. එහෙමනම් නියත වශයෙන්ම මෙයාට not දමන්න බෑ. ඒ අනුව පළවෙනි පිළිතුර වැරදි. She hasn't long hair. මේ පිළිතුර මම කලින්ම සඳහන් කරලා තියෙනවා හරි වැරදි කියලා. ඒ සම්බන්ධව හිතන්න යන්න එපා. වඩාත් වැදගත් වෙන්නේ ඉගෙන ගන්නකොට යමක් තාර්කිකව ඉගෙන ගන්නට ඕනේ. එහෙම නැතුව මම කිව්වයි කියලා මේක ඉගෙන ගන්න එපා. මතක තියාගන්න අවශ්‍ය නැහැ. අපිට වැදගත් වෙන්නේ කවුද කියන්නේ කියන එක නෙවෙයි කියන දේ හරිද කියලා හොයලා බලන එකයි. හොඳයි. අපි බලමු මේ වාක්‍ය නැතාර්ථයට හැරවන්නේ එහෙනම් කොහොමද කියලා. මෙතන බලන්න මේ has කියන ක්‍රියාපදය. has කියන ක්‍රියාපදය වර්තමාන කාලයට අයිති ඒක වචන ක්‍රියාපදයක්. හරියට goes, comes, runs, plays වැනි ක්‍රියාපදයක්. අන්න එවැනි ක්‍රියාපදයක් හැදිලා තියෙන්නේ හැම වෙලාවෙම does කියන උපකාරක ක්‍රියාපදයක් එක්ක එකතු වෙලා. මෙන්න මෙතනදී මතක තියාගන්න ඕන වඩාත් වැදගත්ම කාරණාව තමයි does කියන උපකාරක ක්‍රියාව. does කියන උපකාරක ක්‍රියාව එළියට ගත්තාම ඊට පස්සේ අපි ලියන්න ඕනේ නැවතත් has කියලා, goes කියලා, eats කියලා නෙවෙයි. අනිවාර්යයෙන්ම ඔයා ලියන්න ඕනේ ක්‍රියාවේ ප්‍රകൃති හේවත් මුල්ම ස්වરૂපයයි. ඒ අනුව has කියන ක්‍රියාවේ මුල්ම ස්වરૂපය තමයි have කියලා කියන්නේ. ඉතින් ඒක අදාළ වෙන්නේ මෙතෙන්ද විතරක් නෙමෙයි සෑම ඒක වචන ක්‍රියාපදයක් තුලම does ඇඟවිලා තිබෙනවා. අන්න ඒක එළියට ගන්නකොට එහි මුල් ස්වરૂපය තමයි මෙතෙන්ද ලියන්න ඕනේ. මෙන්න මේකයි මේ පිළිතුර නිර්මාණය කර ගැනීමේදී ඔයා පදනම් කරගන්න ඕන තර්කය. එහෙමනම් නිවැරදි පිළිතුර මොකක්ද? She doesn't have long hair. So that is the correct answer. She doesn't have long hair. ඇයට දිග කොණ්ඩයක් නැහැ. The same idea can be given as she has got long hair. She has got long hair. ඇයට දිග කොණ්ඩයක් තියෙනවා. අන්න ඒ කතාව මේ විදිහටත් කියන්න පුළුවන් කොහොමද? got භාවිතයෙන්. then මෙතන තියෙනවා ක්‍රියාපද දෙකක්. එහෙමනම් ක්‍රියාපද දෙකක් තියෙනවා නම් එකක් ප්‍රධාන ක්‍රියාපදයක්. එයා සෑම විටම ක්‍රියාපද සෙට් එකේ අවසානයේ යෙදෙන්නේ. මුලින් ඉන්නේ උපකාරක ක්‍රියාව. එහෙමනම් මේ වාක්‍ය තුලදී has යෙදিলা තියෙන්නේ උපකාරක ක්‍රියාපදයේ ලෙස. In this sentence the word has been used as a helping verb.
So when we want to turn this into negative, we must add not to the helping verb. So the correct answer is she hasn't got long hair. She hasn't got long hair. එහෙමනම් අපි මෙතනදී not එකතු කරන්නේ පෙනෙන්න ඉන්න අපට දීලා තියෙන උපකාරක ක්‍රියාව වන hasට. එහෙමනම් නිවැරදි පිළිතුර වෙන්නේ she hasn't got long hair. Number 5. I had a bike. මට බයික් එකක් තිබුණා. had යනු අතීත කාලයට අයිති ක්‍රියාපදයක්. නමුත් නීතියමයි. තනියෙන් ඉන්න විට ක්‍රියාපදයක් අපට not එකතු කළ නොහැකි. මතකනේ is, am, are, was, were කියන පස් දෙනාට නම් මේ නීතිය අදාළ නැහැ. ඒගොල්ලෝ තනියෙන් හිටියා not එකතු කරගන්න පුළුවන්. ඒ හැරුණු කොට වෙනත් කාටවත් මේ අවසරය නැහැ. had කියන ක්‍රියාපදයට not දාලා පිළිතුර ලියන්න එපා වැරදි. I hadn't a bike කියලා ලිව්වොත් උත්තරේ වැරදි. එහෙමනම් අපි හොයලා බලන්න ඕනේ had කියන ක්‍රියාපදේ හැදිලා තියෙන්නේ කොහොමද කියලා. සෑම අතීත කාල ක්‍රියාපදයක් තුලම did නැමැති උපකාරක ක්‍රියාපදය සැඟවී ඇත. සෑම අතීත කාල ක්‍රියාපදයක් තුලම did නැමැති උපකාරක ක්‍රියාව සැඟවී ඇත. For an example, you can see went ගියා. අන්නේ ක්‍රියාපදය හැදලා තියෙන්නේ කොහොමද? did සමග අදාළ ක්‍රියාවේ මුල් ස්වරූපය වන go, did go. ate කෑවා, did eat. එහෙමනම් had කියන්නේ did have වල එකතුවක්. ඒ නිසා අපි පිළිතුර දැන් ලියනවා I didn't have a bike. I didn't have a bike. මට බයික් එකක් තිබුණේ නැහැ. The same idea can be said as I had got a bike. I had got a bike. Now there are two verbs. One is the principal verb, the other one is a helping verb. When there's a helping verb, we must add not to the relevant helping verb. I didn't have got a bike කියලා නිර්මාණයක් අපි කරන්නේ නැහැ. එසේ කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ පිළිතුරු නිවැරදි නැහැ. I had got a bike කියනකොට මෙතන got තමයි ප්‍රධාන ක්‍රියාව, had උපකාරක ක්‍රියාව. එහෙමනම් අපි not එකතු කරන්නේ උපකාරක ක්‍රියාවටයි. I hadn't got a bike. I hadn't got a bike. එහෙමනම් පාඩම සාරාංශගතව ඔයා මතක තියාගන්න මෙහෙමයි. have නැතාර්ථයට හැරවෙන්නේ don't have කියලා. have got නැතාර්ථයට හැරවෙන්නේ haven't got කියලා. ඒ විතරක් නෙමෙයි. have seen, haven't seen. have done, haven't done. අන්නේ විදිහටයි ඒවා නැතාර්ථයට හැරවෙන්නේ. ඉතින් tenses පාඩම පිළිබඳව අවබෝධය තියෙනවා නම් මේ perfect tense එක කියලා මතක් වෙයි. has කියලා තියෙනවා නම් අපි ඒක නෙගටිව් කරන්නේ කොහොමද? doesn't have, doesn't have. නමුත් has got කියලා තිබුණොත් hasn't got කියලායි නැතාර්ථයට හරවන්න ඕනේ. ඒ වගේම had කියලා තිබ්බොත් didn't have කියලායි නැතාර්ථය නිර්මාණය කරන්න ඕනේ. නමුත් had got කියලා තිබුණොත් hadn't got කියලායි වාක්‍ය නැතාර්ථයට හැරවෙන්නේ. මෙන්න මේ විදිහට තාර්කිකව ඉංග්‍රීසි භාෂාව වඩාත් නිවැරදිව ඉගෙන ගැනීම සඳහා ඔයාට මගේ YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න පුළුවන්. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුළ වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේක විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය online classes සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් online classes එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ physical classes වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට online classes සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 0111 22 62ට දැන්ම යොමු කරන්න.
ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone. See you next time. Goodbye.